ආයුබෝවන් යාළුවනේ. ඔන්න ඉතින් අදත් ඔයාලට මම රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ වගේ ලස්සන පුඩිමක් කොහොමද හදාගන්නේ කියලා. මේකට අපි කියනවා broken glass jelly pudding කියලා. ඉතින් එක එක රටවල් වල එක එක නම් වලින් මේ පුඩින් එක හදනවා. ඉතින් මේක හරිම ලේසි. ජෙලි වලින් තමයි අපි මේ පුඩින් එක හදාගන්නේ. ඉතින් මම මෙතන අරගත්තා ජෙලි පාට 4කින් අඩුම තරමේ පාට 2ක් හෝ 3ක්වත් තියෙන්න ඕන. නැත්නම් ලස්සන පෙනුමක් ගන්න අමාරුයි මේ පුඩින් එකේ. ඒ වගේම තව ඕන වෙනවා ජෙලටින්. ජෙලටින් ග්‍රෑම් 30 පැකට් එකක් මෙතන මම අරගෙන තියෙනවා. තව whip cream වලින් මිලිලීටර් 500 බෝතලයක් අරගත්තා. එහෙම නැත්නම් ඔයාලට fresh milk වලින් විතරක් හදන්න පුළුවන්. සාමාන්‍ය එළකිරි වලින්. මෙතන මේ වතුර මිලිලීටර් 250ක් මම අරගෙන තියෙනවා. මේ වගේ 250 ඒවා 4ක් ඕන. ඒ කියන්නේ මේ එක පැකට් එකකට 250ක් අවශ්‍ය වෙනවා දිය කරගන්න. පැකට් එකේ ලියලා තියෙන්නේ මිලිලීටර් 500ක දිය කරන්න කියලා. ඒ වුණාට මම මෙතනදී මිලිලීටර් 250කට තමයි වතුර මිලිලීටර් 250කට තමයි දිය කරන්නේ. මොකද ටිකක් ජෙලි එක ටිකක් තදට කැටේ වගේ අරගන්න ඕන නිසා ඔයාලට පුළුවන් මිලිලීටර් 300ක් 350ක් වගේ දාගන්නත්. දැන් මේ මිලිලීටර් 250ක් කියන්නේ මෙතෙන්දි මම මතක් කරන්නම් කප් එකක ප්‍රමාණය. කප් එකක ප්‍රමාණයක් තමයි වතුර මේ අරගන්නේ. නැත්නම් සාමාන්‍යයෙන් මේ ජෙලි පැකට් එකක් කප් දෙකකට වගේ දිය කරගන්න පුළුවන්. කප් එකමාරක් වගේ උනත් කමක් නැහැ. ඔයාලට දිය කරලා අරගන්න පුළුවන්. ටිකක් මේ ජෙලි එකේ ටිකක් තද ගතියට අරගන්න නිසා තමයි මම ටිකක් වතුර අඩුවෙන් පාවිච්චි කරන්නේ. වතුර ටික මේ විදිහට දිය කරලා ජෙලි පැකට් එකෙන් පැකට් එකකට මිලිලීටර් 250 ඒවෙන් 4ක් ඕනේ. කියන්නේ වතුර ලීටර 1 ප්‍රමාණයක් ඕනේ මේ ජෙලි ටික දිය කරගන්න. තව දෙයක් මතක් කරන්න ඕනේ. මෙතෙන්දි මේ අපි අරගෙන තියෙන වතුර උණු වතුර. මේවා මම මේ පොඩි භාජන වලට ප්ලේට් වලට වක් කරගන්නවා. මේ වක් කරගන්න අඟලක වගේ උස ප්‍රමාණයක් නැත්නම් සෙන්ටිමීටරයකට වඩා චුට්ටක් උස තිබුණාම ඇති. මොකද මේවා පස්සේ කොටු කපලා අරගන්න නිසා ගොඩක් ගැඹුරු භාජනයකට දාගත්තොත් අමාරුයි. ඒ නිසා ටිකක් පැතිලි භාජනයකට අඟලක වගේ උස ප්‍රමාණයට හිටින්න අඟලකට වඩා අඩු නැත් කමක් නැහැ. තුනියට දාලා ෆ්‍රිජ් එකේ දාගන්න. දැන් මම මේ ප්ලේට් 4ම ෆ්‍රිජ් එකට දාලා පැය 2ක් 4ක් වගේ කාලයක් ඇතුළත තියාගන්නවා. මේ ජෙලි ටික සෙට් වෙන්න. ජෙලි ටික සෙට් වුණාට පස්සේ මම මෙතන අර ජෙලටින් පැකට් එක භාජනයකට දාලා උණු වතුර මිලිලීටර් 100කට මතක තියාගන්න උණු වතුර මිලිලීටර් 100කට දිය කරගන්නවා. ටිකක් මේක පෙඟෙන්න තියන්න ඕන. එකපාර කිරි වලට ජෙලටින් ටික එකතු කරගන්න එපා. එහෙම වුණාම ටිකක් ජෙලටින් ටික කැටි ගහන්න බලනවා. ඒ නිසා මේ වගේ පැත්තකට භාජනයකට මේ ටික වෙනම දිය කරගන්න. උණු වතුරේ දිය කළා මේක විනාඩි 5ක් 10ක් වගේ තියන්න. හොඳට පෙඟිලා එතකොට මේක හොඳට දිය වෙලා එනවා. මේ විදිහට හොඳට කලවම් කරලා මේක පැත්තකින් තියලා වාචනයක් ලිපේ තියලා මම අපේ කිරි ටික රත් කරගන්නවා. මෙතන මුලින්ම මම ප්‍රෙෂ් කිරි එක කෝපයක් අරගත්තා. ඊට පස්සේ අර මිලිලීටර් 500 whip cream බෝතලේ තමයි එකතු කරගන්නේ. මිලිලීටර් 500 whip cream බෝතලේ ක්‍රීම් කප් 2ක් තියෙනවා. ඔයාලට මේ වෙනුවට එකතු කරගන්න පුළුවන් කැමති නම් මිල්ක් මේඩ් එකතු කරන්නත් පුළුවන්. මිල්ක් මේඩ් එකතු කරනවා නම් තව ටිකක් වැඩිපුර කිරි එකතු කරගන්න ප්‍රෙෂ් කිරි. මිල්ක් මේඩ් හෝ ප්‍රෙෂ් whip cream නැතුව තනිකරම එළකිරි වලින් උනත් මේ පුඩින් එක හදාගන්න පුළුවන්. වැඩි රසක් එකතු කරගන්න තමයි මම whip cream එකතු කරගත්තේ. දැන් අර පැත්තකින් තියපු ජෙලටින් ටික මේ කිරි එක හොඳට රත් වෙනකොට එකතු කරලා හොඳින් කලවම් කරගන්න. කිරි එක රත් වෙනකොට ජෙලටින් ටික එකතු කරගන්න. ජෙලටින් ටික හොඳට දිය වෙලා තිබුණා. දැන් මේක හොඳට රත් වුණාට පස්සේ ලිප වහ ගන්න. ලිප වහලා ටිකක් නිමෙන්න අරින්න. නිමෙන්න ඇරලා මෙතෙන්දි මම වැනිලා තේ හැඳි භාගයක් විතර වගේ එකතු කරගන්නවා. ඔයාලා කැමති ෆ්ලේවර් එකක් එකතු කරගන්න. ආමන්ඩ්, අන්නාසි රස, ඒ වගේ කැමති ෆ්ලේවර් එකක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. අනිත් එක මම කියන්න ඕන මම මෙතන whip cream එකේ රස හොඳට තියෙන නිසා පැණි රස ගතියක් තියෙන නිසා සීනි වෙනම එකතු කරේ නෑ. ඔයාලා කැමති නම් සීනි එකතු කරගන්න. සීනි අවශ්‍යත් නෑ. මොකද ජෙලි වලින් හොඳ පැණි රහක් තියෙන නිසා සීනි එකතු කරගත්තොත් ටිකක් පැණි රහ ගතිය වැඩි වෙයි.
ඒ නිසා පැණි රහ සීනි එකතු කර නොගත්තත් කමක් නැහැ. දැන් අපේ මේ ජෙලි ටික හොඳට සෙට් වෙලා තියෙන්නේ. දැන් මේ සෙට් වෙච්ච ජෙලි ටික මම කෑලි කපා ගන්නවා පොඩි කොටු වලට. අඟලේ වගේ ප්‍රමාණයේ කෑලි වලට කපා ගන්න. එහෙම ප්‍රමාණයක් අත්‍යවශ්‍ය නැහැ. ඔයාලගේ හිතේ මිම්මට පොඩි පොඩි කෑලි වලට මේ ටික කපා ගන්න. අපි අඩු වතුර ප්‍රමාණයකින් ජෙලි ටික හදාගත්තු නිසා මේ ටිකක් හොඳ තද ගතියට මේ ජෙලි කෑලි ටික හදා ගන්න පුළුවන්. එහෙම වුණාම හරි ලස්සනට පෙනුමක් ගන්න පුළුවන් ජෙලි අපේ පුඩින් එකට. මේ පුඩින් එක හදාගන්න අමාරු නෑ. ෆ්‍රිජ් එකේ තියලා මේ ජෙලි සෙට් වෙන්න ගත වෙන කාලේ තමයි ටිකක් කාලේ ගත වෙන්නේ. එහෙම නැතුව අමාරු දෙයක් නැහැ මේ පුඩින් එකේ හදාගන්න. අනිවාර්යයෙන්ම මතක තියාගන්න කිරි ටික එකතු කරනකොට දැන් මේ අපි කලින් හදාගත්තු කිරි මිශ්‍රණය මෙතනට එකතු කරනකොට කිරි එක හොඳට නිමිලා තියෙන්න ඕන. නැත්තම් මේ ජෙලි කෑලි දිය වෙයි. දැන් මම මේ පුඩින් එක හදාගන්න භාජනයට අඩියට තෙල් චූට්ටක් විතර ගාලා ගත්තා. එතකොට හොඳට ගැලවෙන නිසා මේ ජෙලි කෑලි ටික පාට මාරු වෙන්න ලස්සනට තියලා අඩු කරගන්න. පාටින් හැම තැනටම හිටින්න කෑලි තියලා ලස්සනට අඩු කරගෙන අපි අර කලින් හදාගත්තු මිශ්‍රණය මේකට එකතු කරගන්න ඕනේ. තට්ටුවෙන් තට්ටුව දාලා මම කිරි වක් කරගන්නවා. ඔයාලට කැමති නම් මේ අඩියට විතරක් ජෙලි කෑලි ටික දාලා උඩ සම්පූර්ණයෙන්ම අනිත් අපි හදපු ජෙලි ෆ්‍රෙෂ් කිරි වලින් හදපු මිශ්‍රණය දාලා හදා ගන්න පුළුවන්. එතකොට අඩියට විතරක් මේ වගේ ලස්සනට පාට හිටිනවා. ඒ විදිහටත් හරි ලස්සනක් හිටිනවා. මම අද සම්පූර්ණයෙන්ම මේ ජෙලි කෑලි දාලා හදලා පෙන්නන්නම්. මොකද එතකොට තමයි මේ පුඩින් එකේ නියම පෙනුම එන්නේ. නමුත් මේ අඩියට විතරක් තට්ටුවක් දෙකක් වගේ ජෙලි ටිකක් දාලා කිරි එකෙන් හදාගත්තු මේ මිශ්‍රණය දාලා ගන්න. එතකොටත් හරි ලස්සන පෙනුමක් එනවා. ඔයාලා කැමති විදිහට හදාගන්න. ඔයාලට මම අදහසක් දුන්නා. ඒ අදහස අරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ අදහසත් එකතු කරලා ලස්සන පුඩින් එකක් හදාගන්න. සාමාන්‍යයෙන් ජෙලි කියන්නේ ඇඟ සීතල කරන නිවන කෑමක්. ඉතින් මේ දවස්වල උෂ්ණ කාලේ මේ වගේ පුඩින් එකක් හරි සැහැල්ලුවෙන් සරලව හදාගන්න පුළුවන්. දැන් මම මේ මිශ්‍රණය හොඳටම නිමිලා තියෙන්නේ. මිශ්‍රණය ටික ටික එකතු කරගන්නවා. මේ විදිහට මේ දාලා හදාගෙන කිරි ටික දාලා සම්පූර්ණයෙන්ම මෙතන මේව කරාට පස්සේ නැවතත් පැය 2ක් 3ක් වගේ ෆ්‍රිජ් එකේ තියන්න ඕන මේක සෙට් වෙන්න. මතක තියාගන්න කිරි ටික ඉක්මනින් නිමා ගන්න කියලා ෆ්‍රිජ් එකේ තියන්න එපා. ෆ්‍රිජ් එකේ තිබුණොත් ජෙලටින් දාලා තියෙන නිසා ඉක්මනින්ම සෙට් වෙයි. ඒ නිසා ඉක්මනින් නිමා ගන්න කියලා කිරි එක දාන්න එපා ෆ්‍රිජ් එකට. සාමාන්‍ය ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් ඇල් වතුර භාජනයකට බස්සලා ටිකක් කූරු ගාලා වගේ ඉක්මනින් නිමා ගන්නත් පුළුවන්. දැන් අපේ මේ පුඩින් එක ෆ්‍රිජ් එකට දාන්න ලෑස්ති. මම මේක ෆ්‍රිජ් එකේ තියනවා. පැය 2කට වැඩිය තියන්න පැය 3ක් 4ක් වගේ තියලා අරගන්න. දැන් මේ හැදලා තියෙන පුඩින් එක මම මේ පිරිසියකට අයින් කළා. බලන්න හරි ලස්සන පෙනුමක් තියෙනවා. ඇතුලේ වීදුරු කැට තියෙනවා වගේ. ඉතින් ඔයාලත් මේ විදිහට පුඩින් එක හදලා බලන්න උත්සාහ කරලා බලන්න. ගෙදරට කවුරු හරි අමුතු වෙනවා නම් කලින් දවසේ මේ විදිහට පුඩින් එකක් හදලා තියලා බලන්න. එන අයත් කැමති වෙයි. ගෙදර පොඩි බබාලා එහෙම ඉන්නවා නම් හරි මාස වෙයි මේ විදිහට පාට තියෙන පුඩින් එකක් රස විඳින්න. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අදට අපි ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් ආයුබෝවන්.